සුබ දවසක් දුවේ පුතේ. ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ මම කලින් දැම්මනේ පුතේ ඕගොල්ලන්ට හිස්තැන් පුරවන්න අභ්‍යාසයක් වාක්‍යයට එකක් දීලා කෙරෙක් ෆෝම් එක verbs වලින් අරගෙන වරහන් ඇතුලේ තියෙන එකෙන් තෝරාගෙන නිවැරදි එක හිස්තැන් පුරවන්න වාක්‍ය ටිකක් දුන්නා. අන්න ඒකේ ආන්සර්ස් ටික තමයි අද කතා කරන්නේ. ඉතින් දුවලා පුතාලාට බලා ගන්න පුළුවන් අද ඒවා ඔයාලා ලියපුවා කොච්චර දුරට හරිද කොච්චර වැරදිද කොහොමද කියලා බලන්න පුළුවන්. ඒ වගේම නිවැරදිව ලියලා තියෙනවා නම් සියලුම ඒවා ගොඩක් හොඳයි දුවේ පුතේ. ඔයගොල්ලෝ හොඳට මහන්සිලා ඉගෙනගෙන තියෙනවා. හරිම සන්තෝසයි. ඒ වගේම කවුරු හරි වරද්දලා තියෙනවා නම් ඒ වැරද්ද මොකක්ද කියලා හොඳට තීරුම් අරගෙන ඒක ඉගෙන ගන්න දුවේ පුතේ. මේක හරිම වැදගත් පාඩමක්. හොඳයි. එමනම් අපි සාකච්ඡා කරගෙන යමු. පළවෙනි වාක්‍ය it really blank you in the bracket helps do help කියන එක. එතෙන්දී අපි ඉස්සෙල්ලම තෝරා ගන්න ඕනේ මේකේ නාමපදය මේ වාක්‍යයේ noun එක මොකක්ද කියලා නාමපදය. it really blank you හිස්තැනක් නේද? blank කියන්නේ හිස්තැනක් නේ. it really blank you කියන එක තමයි තියෙන්නේ. එතකොට it කියන එක තමයි මේකේ noun එක වෙන්නේ නාමපදේ. it කියන්නේ ඒක. ඒ කියන්නේ ඒක සිංගියුල. සිංගියුල නම් දුවේ පුතේ ඒකේ ක්‍රියාවේ අගට s එකක් එන්න ඕනේ. එතකොට help කියන එකේ අගට s එකක් ආවම helps. අන්න ඒක තමයි නිවැරදි එක. එතකොට it really helps you. මෙතන really කියන්නේ ඇත්ත වශයෙන්ම සත්‍ය වශයෙන්ම නේද? ඒ really කැලල නැතිනම් අපි බලමු it helps you. it helps you. ඒක උදව් කරනවා ආධාරක වෙනවා කියන එක නේද? කාටද? ඔයාට. එතකොට it helps. ඒක තමයි පුංචිම වාක්‍යනේ. it helps. it helps. කාටද? you ඔයාට. ඊට පස්සේ really කැලල දාලා තව වාක්‍ය ලස්සන කරනවා. සත්‍ය වශයෙන්ම උදව් කරනවා help කරනවා කියන එක නේද? it really helps. it really helps you. එහෙමයි වාක්‍ය හැදෙන්නේ. හොඳට මතක තියාගන්න. පුංචිම වාක්‍ය it helps. it කියන්නේ ඒක. ඒක තමයි noun එක. එතකොට මෙතන simple present tense වල singular වල අපි කිව්වා ක්‍රියාවයාගට s එකක් එනවා කියලා. එතකොට it helps. ඒක තමයි පුංචිම වාක්‍ය. it helps. එතකොට කාටද උදව් කරන්නේ? ඔයාට. you. it helps you. එතකොට මේක ලස්සන කරන්න තව really helps කියලා දානවා. එතකොට it really helps you. එමයි හැදෙන්නේ. හරි. දෙවෙනි එක they blank it very well. ඒක තමයි දීලා තියෙන්නේ. එතකොට they හිස්තැනට එන්නේ මෙතන no කියන එක. they මෙතන මේ වාක්‍යය බලමු අපි noun එක මොකක්ද කියලා. they ඔව්හු. ඒක බහුවචන plural. එතකොට වරහන් ඇතුලේ තියෙනවා knows තියෙනවා can knows තියෙනවා no තියෙනවා. එතකොට they know ඒගොල්ලෝ දන්නවා. එච්චරයි වාක්‍යය. noun එක ඊට පස්සේ ක්‍රියාපදේ no බහුවචනනේ. knows කියලා s එකක් හැමෙනවද? නැහැ. singular නෙවෙයිනේ. එතකොට they know it. ඒක they know it. ඒක ඒගොල්ලෝ ඒක දන්නවා. they know it. ඒගොල්ලෝ ඒක දන්නවා. very well ගොඩක් හොඳට. ඒක වාක්‍ය අලංකාර කරන්න තව ඉදිරියට දාන ඒවා. හරි. එතකොට they know it very well. they know it very well. එහෙමයි. no කියන එක තමයි correct answer එක. හොඳයි අපි දැන් බලමු තුන්වෙනි වාක්‍යය මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍යය තමයි I see they like this very much. I see they like this very much. වරහන් ඇතුලේ තියෙනවා likes liking. එතකොට මේ වාක්‍යයේ noun එක මොකක්ද කියලා හොයා ගන්න ඕනේ. එතකොට noun එක තමයි they. they කියන එක තමයි noun එක. එතකොට they කියන එක plural බහුවචන. එමනම් ඒකත් එක they එකත් එක යෙදෙන්නේ like කියන එක. likes කියන එක යෙදෙනවද? නැහැ. ඒකේ s එකක් එනවනේ යකට. එතකොට ඒක singular වෙනවා. liking කියන එක එන්නේ නැහැ. මොකද ඒකට ආධාරක ක්‍රියාවක් එන්න ඕන. helping verb එකක් is am හරි are. එමනම් they එකත් එක්කලා දෙන්නේ like. එතකොට they like
this මේකට කැමති. they like this මේකට කැමති. very much කියන්නේ ගොඩාක් කැමති. එතකොට they like this very much. එතකොට I see කියන එක මුලින් දාන්නවා. එතකොට I see මම දකිනවා. මට තේරුම් යනවා අවබෝධ වෙනවා නේද? I see they like this very much. I see they like this very much. එහෙමයි එන්නේ. එන්නේ like. ඒ වාක්‍ය හැදිලා තියෙන විදිහ හොඳට තේරුම් ගන්න ඕනේ. එතකොට හිස්තන පුරවන්නේ කොහොමද කියලා තේරුම් ගන්න ඕනේ. මේවා ගොඩාක් වැදගත් පුතේ. හොඳට තේරුම් අරගෙන හොඳට ඉගෙන ගන්න. right. හතරවෙනි වාක්‍ය unfortunately it sometimes මෙතන වරහනේ මොකක්ද එන්නේ? මෙතන බලමු මේ අපි මොකද්ද noun එක කියලා it කියන එක තමයි noun එක. මෙතන unfortunately එකත් අයින් කරමු sometime කියන එකත් අයින් කරමු. එතකොට it කියන එක තමයි නාමපදේ. එහෙමනම් මේක singular simple present tense වල singular වලට ක්‍රියාවයකට s එකක් එනවා. එතකොට it happens එමය එන්නේ. happen කියන එකට s එකක් එනවා. ඒක තමයි නිවැරදි එක. එතකොට it happens. ඔන්න මේක තවත් ලස්සන කරනවා ඇති. සමහර වෙලාවට ඒක සිදු වේවි. එතකොට කොහමද? it happens කියන්නේ මොකද්ද? ඒක සිදු වෙනවා. ඒක සිදු වෙනවා. එතකොට it sometimes happen. ඒක සමහර වෙලාවට සිදු වේවි. ඔන්න sometimes එක දානවා. ඒක අදාළ නැති එකක්. it sometimes happens. ඒක සමහර වෙලාවට සිදු වේවි. unfortunately ඒක තවත් ඉදිරියට දානවා. එතකොට අවාසනාවන්ත විදිහට ඒක සමහර වෙලාවට සිදුවේවි. ඔන්න ඕක තමයි තේරුම. අවාසනාවන්ත විදිහට ඒක සමහර වෙලාවට සිදුවේවි. අන්න එහෙම තමයි වාක්‍ය හැදෙන්නේ. එතකොට it happens, it sometimes happen, unfortunately it sometimes happen. එතකොට happens කියන එක තමයි මෙතන දාන්න ඕන හිස්තැනට පුරවන්න ඕන. හොඳයි. ඒක හොඳට තේරුම් ගන්න. පස්වෙනි එක බලමු. she leaves there. එතන she කියන එක තමයි singular noun එක. එමනම් ක්‍රියාව live කියන එකේ අගට s එකක් එනවා. එතකොට she leaves ඇය ජීවත් වෙනවා. she leaves ඔන්න පුංචි වාක්‍යයක් හදුවා. she leaves කොහෙද? there එහි. ඇය එහි ජීවත් වෙනවා කියන එක. she leaves. එතකොට මෙතන වරහන් ඇතුලේ මොනවද තියෙන්නේ? live හරියනවද? නැහැ. ඒක plural. එතකොට living හරියනවද? නැහැ. living නැති මොකද? එතකොට එතන ing මේ helping verb එකක් එන්න ඕනේ. මේ is එක හරි are එක හරි am එක හරි ඒවා තියනවද? නැහැ. එතකොට lives කියන එක තමයි හරියන්නේ. ඊගවට are living කියන එක හරියනවද? හරි. helping verb එකක් තියෙනවා are කියන එක. නමුත් are කියන එක දාන්න බෑ plural නෙමෙයි. singular නේ she කියන එක නේද? ඒවා එතකොට තෝරා බේරා ගන්න එහෙමයි. එතකොට මෙතන නිවැරදි එක she lives there. ඇය ජීවත් වෙනවා එහි. ඒකයි නිවැරදි එක. හොඳයි. ඊගාව එක බලමු අපි. 6 වෙනි එක we work hard. ඒක තමයි වාක්‍ය. මෙතන work we කියන්නේ plural බහුවචන අපි කියන එක නේද? එමනම් we work වාක්‍ය එක තමයි නිවැරදි එක. එතකොට works හරියනවද? s එකක් නැහැ. මෙතන we කියන එක plural. එමනම් is working කියන එක හරියනවද? නැහැ. we කියන එක කොහොමදත් plural එකත් එක්ක is කියන එක යෙදෙන්නේ නැහැ. හරි. එමනම් හරි එක මොකද්ද? work කියන එක. එතකොට we work අපි වැඩ කරනවා. කොහොමද? hard කියත එක මහන්සිලා. එතකොට තවත් ලස්සන කරන්න very hard කියනවා. ගොඩාක් මහන්සිලා. එතකොට we work very hard. එහෙමයි යෙදෙන්නේ. ඊගාවට අපි බලමු 7 වෙනි වාක්‍ය. 7 වෙනි වාක්‍ය තමයි she speaks English fluently. එතකොට මෙතන she කියන එක තමයි noun එක වෙන්නේ. she කියන එක noun එක. ඒක singular නේ. එhmenan singular noun එකත් එක්කලා speak කියන එකේ අගට s එකක් එන්න ඕනේ. speaks. එතකොට speaks කියන එක තමයි හරි. speak හරියනවද? නැහැ. is speaking හරියන්නේත් නැහැ. මොකද මෙතන මෙයා ඉංග්‍රීසි කතා කරනවා fluently. ඒ කියන්නේ ගොඩාක් දක්ෂ විදිහට කතා කරනවා. ඒක සාමාන්‍යයෙන් එයා කරගෙන යන එක පුරුද්දක් විදිහට. ඒක නිසා මෙතන simple present tense තමයි එන්නේ. continuous tense එන්නේ නැහැ. එමනම් she speaks ඇය කතා කරනවා. ඒක තමයි හරි. she speaks එතන s එකක් එනවා නේද? ඇය
කියන එක සිංගියුලර් නිසා. එතකොට she speaks English. ඇය ඉංග්‍රීසි කතා කරනවා. කොහොමද? fluently. ඊටම දක්ෂ විදියට. එතකොට she speaks English fluently. හරි. එමය එන්නේ. ඊට පස්සේ 8 වෙනි වාක්‍ය they do business. they do business. business කියන්නේ වෙළඳාම නේද? වෙළඳාම. ඒගොල්ලෝ වෙළඳාම කරගෙන යනවා. they do business. එතකොට they කියන එක plural නේ. එතකොට මෙතන යෙදෙන්නේ do කියන එක. is doing හරියනවද? නැහැ. they එකලා is කොහොමදත් එන්න බෑනේ. ඒක singular නේ. එතකොට does කියන එක එනවද? es නැහැ. ඒක singular. එමනම් මෙතන plural නිසා they do business. ඒගොල්ලෝ වෙළඳාම් තමයි කරන්නේ. they do business. right. එතකොට 9 වෙනි එක I think so too. එතකොට I කියන එකත් එක්ක I කියන එක සාමාන්‍ය plural විදිහට තමයි අපි ගණන් ගන්නෙ. එතකොට ඒකත් එක්ක s එකක් එනවද? thinks එක එනවද? නැහැ. are thinking හරිද? නැහැ. මොකද I එකත් එක්කලා ඒ දෙන්නේ am නේ. එතකොට ඒක කොහොමදත් එන්නේ නැහැ. එතකොට I think කියන එක තමයි එන්නේ. මම හිතනවා. I think so. so කියන්නේ එහෙම. මම හිතනවා එහෙම. එතකොට I think so. මම එහෙම හිතනවා. I think so too. මෙතන too කියලා T double O too දාපුවාම මමත් හිතනවා. I think so too කියන්නේ මමත් එහෙම හිතනවා. I think so කියන්නේ මම එහෙම හිතනවා. I think so too කියලා කිව්වහම මෙතන T double O too මමත් එහෙම හිතනවා. මේකේ තේරුම ඒකයි. මමත් එහෙම හිතනවා. I think so මම එහෙම හිතනවා. I think so too දාපුම මමත් එහෙම හිතනවා. ඒ තේරුම හොඳට තේරුම් ගන්න. එහෙමයි ඒ වාක්‍ය හැදෙන්නේ. මේක හරිම වැදගත්. මේ වගේ වාක්‍ය ලස්සන වාක්‍ය ගොඩාක් හදන්න පුළුවන් මේක ඉගෙන ගන්න. හරි. 10 වෙනි එක she is eating with her mother now. is eating කියන එක තමයි හරි. මොකද මෙතන she කියන්නේ ඒක වචන. එතකොට she eat කියන්න පුළුවන් ද වරහන් ඇතුලේ eat තියෙනවා ඒක හරිද? නැහැ. she singular නිසා simple present tense වල එහෙම ගත්තොත් eat කියලා කියන්න බෑ. එතකොට eats දාන්න පුළුවන්ද? හරි eats දාන්න පුළුවන්. මෙතන දැන් කියලා තියෙනවා නේද? ඇය කමින් ඉන්නවා දැන්. එහෙමනම් දැන් කර කර ඉන්න එකක්. එහෙමනම් continuous tense. එතකොට is eating තමයි එන්නේ. එතකොට she is eating. ඇය කමින් ඉන්නවා. දැන් කර කර ඉන්නවා නේද? she is eating. ඇය කමින් ඉන්නවා with her mother. ඇයගේ අම්මත් සමග. අම්මත් කනවා මෙයාත් කනවා නේද? she is eating with her mother now. දැන්. එහෙමනම් මේ දැන් එයා කරමින් ඉන්න එකක්. එහෙමනම් මෙතන එන්න ඕන continuous tense වල is eating කියන එක. eats එනවද? නැහැ. හරි. එතකොට she is eating with her mother now. ඒක තමයි හරි. හොඳයි දුවේ පුතේ. මේ වාක්‍ය 10 තමයි මම එදා දුන්නේ. මේක කී දෙනෙක් නිවැරදිව පුරවලා තියෙනවද මන් දන්නේ. මේ ටික හොඳට තේරුම් ගන්න. ආපහු ඔන්න අපි කරපු present continuous tense simple present tense ඒ දෙකෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. singular plural වලින් මේ ටික හොඳට මතක තියාගන්න. ඒවා යෙදෙන විදිහ මේ වගේ අභ්‍යාස ආවොත් ඔයගොල්ලන්ට හොඳට පුරවන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම කතා කරනකොටත් මේවා යෙදෙන ආකාරය හොඳට තේරුම් ගන්න ඕන. හරිම වැදගත්. හොඳට උනන්දු වෙලා මහන්සිලා ඉගෙන ගන්න දුවේ පුතේ. හොඳයි. එහෙනම් මගේ YouTube channel එකට අලුතෙන් ඇවිල්ලා ඉන්නවා නම් ඒගොල්ලෝ subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. තවත් ගොඩාක් ඕගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න. මේවා අපි හොඳට ඉගෙන ගමු දුවේ පුතේ. මහන්සි වෙමු. හොඳට ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගමු. ඉගෙනගෙන හොඳ අනාගතයක් තියෙන හොඳ දූ දරුවෝ වෙමු. හරි. මම තවත් ඉක්මනටම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන එනවා. එතෙක් එහෙමනම් සියලුම දෙනාට තෙරුවන් සරණයි. good bye කියනවා.